මං හිමායා. ඉතින් අද ඔයගලන් එකතු වෙලා ඉන්නේ Hello Ladies YouTube channel එකේ My Room Tour segment එකත් එක්ක. ඉතින් මම ඔයාලට ගොඩාක් ආදරෙන් ආරාධනා කරනවා Hello Ladies YouTube channel එක subscribe කරන්න කියලා. ඉතින් ඔයාලා බලාගෙන ඇති මගේ room එක කොහොමද මම arrange කරගෙන තියෙන්නේ කියලා මම ලෑස්ති ඔයාලට පෙන්නන්න. ඉතින් එහෙමනම් එන්න යන්න මගේ room එක කොහොමද මම arrange කරගෙන තියෙන්නේ කියලා බලන්න. එන්න. ටන්ටටා මේ තමයි මගේ room එක. ඉස්සෙල්ලාම ඉතින් මම ෂූට් කරන මෙතන වාඩි වෙනවා. මං ආසම තැන තමයි මෙතන. මොකද කියනවා නම් ඉතින් මම පොත් කියවන්නේ මගේ ගොඩක් මගේ සිහි වටන ගොඩක් තියාගන්නේ මේ වගේ මෙතන. ඉතින් මං ඉතින් පොත් තියෙනවා. හැබැයි මේ දවස්වල ෂූට් පොත් කියවන්න වෙලාවක් නැහැ. ටිකක් බිසි. ඉතින් ඕගොල්ලන්ට කාමරේ පෙන්නන්නත් ඕනේ. ඉතින් ඒ හින්දා ටට්ටක් ගාලා අස් කරලා දැම්මා. නැත්තම් හිතුවොත් ඉතින් හිමායා මෙහෙම දෙන්නේ කියලා නේ. ටිකක් නෝන්ඩි වගේනේ. ඉන්දස් කරලා දැම්මා. හරි මම පෙන්නන්නම් ඔයාලට මේ ටේබල් එක කොහොමද arrange කරගෙන තියෙන්නේ කියලා මම. මේ ෆොටෝ එක මට මගේ බර්ත්ඩේ එකකට හම්බ වුණේ. මම ගොඩක් ආසයි මේ ෆොටෝ එකට. බීච් එකේ කරපු ෆොටෝ එකක්. ඉතින් ඔයාලා දැකලා ඇති සමාජ මාධ්‍ය ඔස්සේ මේ ෆොටෝ එක ගොඩක් වෙලාවට මං හරි කැමති ආසයි. මෙතන තියෙනවා මගේ ඩිප්ලෝමා එකේ මම ලැබපු සහතික පත්‍ර තමයි මෙතන තියෙන්නේ. මං එකෙන් ලැබපු ලකුණු ප්‍රමාණයන් තියෙන සහතික පත්‍ර තමයි මේ තියෙන්නේ. ඉතින් එකෙන් මං හිතන්නේ මං 3 වෙනි ස්ථානය ලබා ගත්තා. වැඩිම ලකුණු අරගෙන. ඉතින් ඒකේ ටිකක් විශේෂතාවයක් තියෙනවා මම කියන්නම් ඇයි කියලා. මෙතන මම ලකුණු 98ක් අරන් තියෙනවා ප්‍රෝග්‍රෑම් ප්‍රසන්ටේෂන් වලට. TV ඒ ඉතිහාසයේ වැඩිම ලකුණු ගත්ත කෙනා මම. ඉතින් මට හරි සතුටුයි. එතෙක් මෙතෙක් මම හිතන්නේ ලකුණු 98ක් අරගෙන තියෙන්නේ මම තමයි. කට තියෙනවනේ ඉතින් කොහොම හරි ඒක ජයග්‍රහණය කරා. මෙතන සහතිකේ මට හම්බෙච්ච. මෙතන තව තියෙනවා බෝලයක්. මට අතටම බෝල් දාන්න නම් බෑ. හැබැයි මම ක්‍රිකට් වලට ගොඩාක් කැමති කියලා දන්න කට්ටිය දන්නවා. ඉතින් මේ පන්දු හරි විශේෂී පන්දුවක්. ඒක විශේෂත්වය මොකක්ද කියලා මම කියන්නේ නැහැ. හැබැයි මම ගොඩාක් ආදරෙන් පරිස්සම් කරන පන්දුවක් මේක. මගේ ජීවිතේ මම වැඩිපුරම විශ්වාස කරන්නේ බුදුදහම. බුදුදහමත් එක්ක තමයි මගේ ජීවිතේ හැම දෙයක්ම තීරණය කරන්නේ. ඉතින් බුද්ධ රූපයක් තියෙනවා. ඒ වගේම ගණ දෙවියන්ගේ රූපයකුත් තියෙනවා. මම ගණ දෙවියන්ගේ ආශිර්වාදයක් ලබා ගන්නවා. පහනකුත් පත්තු කරනවා. ඔයාලත් කරලා බලන්න. ඒ වගේම පත්තිනි අම්මටත් මම පහනක් පත්තු කරනවා. ඒ වගේම අලි පැටව දෙන්නෙකුත් ඉන්නවා. හරි ෂෝක්. මං හරි ආසාවෙන් ඉන්නවා චුටි අලි පැටියෙක් ළඟට ගිහිල්ලා අලි සෙල්ලම් බලන්න. ඉතින් මම ක්‍රිකට් වලට ආසයි කිව්වනේ. ඉතින් මං ආටිස්ට් කෙනෙක් විදිහට ක්‍රිකටර්ස්ලාගේ පොඩි ඉවෙන්ට් එකකට සම්බන්ධ වුණා. ඉතින් ඒකෙන් හම්බෙච්ච එකක් තමයි මේ. හරි මම දැන් ලෑස්ති වෙන්නේ මගේ ඩ්‍රෙසින් ටේබල් එක පෙන්නන්න ඔයගලන්ට. ගෑන් ළමයි නම් ඉතින් ගොඩාක් කැමතිනේ ඩ්‍රෙසින් ටේබල් එකක් කොහොමද arrange කරගන්නේ මොන වගේ දේවල්ද තියෙන්නේ නේද? මමත් එහෙම තමයි. හරි බලමු වැඩිපුර මොනවද තියෙන්නේ කියලා ඩ්‍රෙසින් ටේබල් එකේ. ඉස්සෙල්ලා මම පෙන්නන්නම් ලිප්ස්ටික්. මම වැඩිපුරම එකතු කරනවා ලිප්ස්ටික්. මං හරිම ආසයි කැමති. හැබැයි ඉතින් කොච්චර ලිප්ස්ටික් ගෙනාවත් ගානේ නම් එකම කලර්ස් ටිකක්. මොකද කියනවා නම් ඉතින් මං හරි ආසයි ටිකක් නියුට්‍රල් කලර්ස් වලට යන්න. ගොඩ තද පාට ගෑවහම පොඩි නේද නිකන් ඩල් ලුකින් වගේ. ඊට පස්සේ මගේ වැඩිපුරම කැමැත්ත නම් තියෙන්නේ පර්ෆියුම්ස් වලට. මම මාරම ආසයි පර්ෆියුම්ස් වලට. ගොඩක් විශේෂයෙන් මේ SI එකට හරිම කැමතියි. මේකේ වර්ග ගොඩාක් තියෙනවා. හැබැයි මම ඩ්‍රෙසින් ටේබල් එකේ තියාගෙන ඉන්නේ ටිකයි. මොකද අතක් එහෙම වැදිලා මේවා වුණොත් හරි අපරාධේ හරිම සුවඳයි. මේක තමයි ඊළඟ මම ආසම එක. මම සාමාන්‍ය බ්‍රෑන්ඩඩ් පර්ෆියුම් වර්ග ගොඩක් පාවිච්චි කරන්න පටන් ගත්තේ. ඉතින් ලොකු කාලයක් නෑ. 2012 වගේ කාලේ ඉඳලා තමයි බ්‍රෑන්ඩඩ් පර්ෆියුම්ස් වලට මම පාවිච්චි කරන්න පටන් ගත්තේ. මුලින්ම මෙන්න මේ පර්ෆියුම් එක තමයි ගත්තේ. අදටත් මම ආසයි. පිස්සු වගේ මම මේ සුවඳෙන්නේ. මේක බොඩි මේ පර්ෆියුම් එක අනේ පෙන්නන්න හරිම ආසයි. ඕගොල්ලන් අරගෙන බලන්න. මගේ ක්‍රීම් එක
ඔයාට පුළුවන් ඔයගේ මාක්ස් අනම් මනම් ඔය කුරුල්ලා ඇවිල්ලා ඔයගොල්ලන් කඩනවනේ මෙහෙම අත දදා. අන්න ඒ ඔක්කොම නැති කරගන්න පුළුවන්. මෙන්න මෙයා පාවිච්චි කරොත් ඉතින් මම ගොඩාක් ආදරය කරන කෙනෙක් තමයි මෙයා. මම ළඟම තියාගෙන ඉන්නේ. හරි. ගෑනු ළමයි ඉතින් හරි කැමතිනේ මේවට. ඒ හින්දා මම වැඩිපුර පෙන්නනවා චුට්ටක්. ඊට පස්සේ මගේ බොඩි ස්ප්‍රෙඩ් එක වික්ටෝරියා සෙක්‍රට්. ඊට පස්සේ මෙතන තව එකක් තියෙනවා. මේ දෙකටත් මම ගොඩාක් කැමතියි. තව තියෙනවා මේගොල්ලන්ගේ ඒවා ගොඩාක් ඒ වුණාට මම හංගගෙන ඉන්නේ ඒවා. ඔක්කොම පෙන්නන්න බෑනේ ඉතින් වෙලා මදින වීඩියෝ එකට. ඊට පස්සේ මගේ කොණ්ඩේ හදන්න කොණ්ඩේ වේව්ස් ගන්න මෙන්න මෙයා මම යූස් කරනවා. මේ මිස්ට් එක යූස් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මගේ පාවිච්චි කරන මස්කාරා. මේකත් MAC එකේ. මේක ගොඩාක් හොඳයි. ගොඩාක් වේව්ස් එනවා. ගොඩාක් හොඳට වොලියුම් එක එනවා මේක පාවිච්චි කරද්දී. හරි. දැන් මම ලෑස්ති වෙන්නේ මගේ ඇඳුම් අල්මාරිය පෙන්නන්න. ඉතින් ඇඳුම් ඇතුළට මේක විතරක් නෙමෙයි තව ගොඩාක් අල්මාරි 3ක් තියෙනවා. හැබැයි මේක තමයි මගේ බෙඩ්රූම් එකේ තියෙන අල්මාරිය. මේකේ තියෙන ඇඳුම් කීපයක් මම පෙන්නන්න. ෂූටින් ගෙනියන ඇඳුම් මොනවාද? ඊට පස්සේ එළියට අඳින ඇඳුම් මොනවාද කියලා අපි බලමු. හරි. මෙතන ගොඩක් කලාට මම තියලා තියෙන්නේ මට පහසුයි ළඟකට යන්න වගේ අඳින ඇඳුම් විශේෂයෙන් පන්සලට වගේ අඳින ඇඳුම් තියෙනවා මෙතන. ඊට පස්සේ වෙන මෙතන තියෙනවා ඉතින් ඔය චුටි කොට කෑලි ටිකක් වැඩිපුර ටිකක් කොටට අඳිනවානේ මම චුටි ගවුම් එහෙම මේ වගේ ඒවත් තියෙනවා. හරි. එහෙමනම් මේ අල්මාරිය පුරාවටම තියෙන ඔය වගේ ඇඳුම් තමයි. දැන් මම මේක වැහුවා. දැන් මම පෙන්නන්න යන්නේ මගේ බෙඩ් එක. බෙඩ් එකේ ඉන්න ලස්සන යාළුවෝ 3 දෙනෙක්. ඉතින් එයාලා කැමති ඔයාලට කතා කරන්න. මං ආසයි එයාලව ඔයාලට පෙන්නන්න. එන්න යන්න. හරි. මේක තමයි මගේ බෙඩ් එක. ඉතින් මේ බෙඩ් එකේ යාළුවෝ 3 දෙනෙක් ඉන්නවා කියලා මම කිව්වනේ. මේ යාළුවෝ 3 දෙනා තමයි මේ. මෙයාගේ නම අංජලි. ඒ කියන්නේ මගේ නම. මට පොඩි කාලේ හම්බෙච්ච එක්කෙනා තමයි මෙයා. එයාගේ හැකුත් මං ගලවලා දැන් ඉතින් මං ගැලවුවේ නෑ. එයා ගැලවිලා පවුනේ. හරි කියුට් උනේ. හරි ආදරේ. චුටි කාලේ ඉඳලා මගෙත් එක්ක ඉන්නවා. ඊට පස්සේ මං ගොඩාක් ආදරය කරන එක්කෙනා තමයි මෙයා ශෙලීනා. මගේ ශෙලීනා ගර්ල්. එයාට මං චුටි මේකක් දුන්නා. එයා ශෙලීනා. ඊට පස්සේ මෙයාට අපි නමක් දාලා තියෙනවා. ඉතා ප්‍රසිද්ධ එක්කෙනෙක්ගේ. චුට්ටක් එයා වගේ නම පුළුවන් නම් ගෙස් කරන්න ප්‍රසිද්ධ චරිතයකගේ නමක් තමයි මෙයාට දාලා තියෙන්නේ. පොඩ්ඩක් එයා වගේ ඔළුව චුට්ටක් ලොකුයි. පුළුවන් නම් නම ගෙස් කරලා දාන්න. ඉතා ප්‍රසිද්ධ චරිතයක්, ජනප්‍රිය ප්‍රසිද්ධ චරිතයක් තමයි මෙයාට දාලා තියෙන්නේ අපි. හරිද? මයිත් හරිම ආදරේ. ඒගොල්ලන් ඉන්නවා මගේ බෙඩ් එකේ. හරි. ඉතින් විශේෂයෙන් මම බෙඩ් එක නම් හරි පිළිවෙලට තියාගන්න කැමති. කොච්චර මහන්සිලාවත් නිදා ගන්න කලින් අනිවාර්යෙන් බෙඩ් එක පිරිසිදු කරගන්නවා. මට ඉතින් නිදා ගන්න නම් හුදටම බෙඩ් එක තියෙන්න ඕනේ. මං ඉතින් ඕගලන්ට පෙන්නන්න ඕන නිසා කොට ටිකක් අයින් කරා. කොට නම් ගොඩාක් තියෙනවා මම බෙඩ් එකේ. මට කොට ඕනේ හොඳට. ඇසි මගේ වයිලින් එක තියෙනවා. මම මේ චුට්ටක් ආසයි මියුසික් වලට. මට ඒ උනාට ප්ලේ කරන්න බෑ ඇත්තම කතාව. මොකද මං ඉස්කෝලේ යද්දි ඉගෙන ගත්තේ සංගීතවත් නැටුම්වත් නෙමෙයි. මම චිත්‍ර තමයි හැදෑරුවේ. ඒ උනාට මට චිත්‍ර අඳින්න බෑ. හැබැයි ප්‍රායෝගිකව ලියන්න ඒ වගේ දේවල් වලට මම දක්ෂයි. ඉතින් ඒ හින්දා මම චිත්‍ර වලින් පාස්. කොහොම වුණත් මං ඉතින් හරි ආසයි පොඩි try out එකක් දෙනවා. ඉතින් මෙහෙම. හැබැයි මට බෑ. ඔය වගේ නිකන් මාරු try එකක් දෙනවා. ඒ උනාට බෑ. ඉතින් මං හරි කැමති. හරි ආදරේ සංගීතයට. සින්දු කියන්න පුළුවන් චුට්ටක්. නිකන් දෙයෝ ඒ වරම චුට්ටක් විතර දීලා තියෙනවා. ඉතින් මං හරි ආස සින්දුවක්. ඉතින් මට ගොඩක් වෙලාවට මගේ ජීවිතේම වැඩිම ආදරේ මගේ අම්මට. සින්දු කියලා කියන්න ලැජ්ජයිත් වගේ යන්නේ.
කඳුළු හෙලා නෑබිලියට සහල් ගරන අම්මා සුසුම් හෙලා ගිනි දලුගෙන ලිප මුලවන අම්මා වෙල්දෙනිවල ඇවිද ගොසින් වෙරළුගෙනත් අම්මා හිඳි වැට ළඟ බලා හිඳි අපි එනතුරු අම්මා මං ටිකක් සම්වේදී වුණා. මං හිතන්නේ අපි හැමෝම සම්වේදී වෙන එකම තැන අම්මා අප්පච්චි කියලා කියන්නේ. කොහොම වුණත් ඉතින් මම ලෑස්ති මගේ රූම් ටුවර් එක අවසන් කරන්න. ඉතින් ඔයගලන්ට විශේෂයෙන් මතක් කරන්න තියෙනවා අද ඔයගලන් ගොඩාක් එන්ජොයි කරන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එහෙමනම් YouTube channel එක subscribe කරන්න. Hello ladies. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like කරන්න, comments කරන්න කියලා මම ගොඩාක් ආදරෙන් ඔයගලන්ට මතක් කරනවා. ඉතින් එහෙමනම් ගිහිල්ලා එන්නම් හැමෝටම ගොඩාක් ආදරෙයි. bye. bye.